ඉතින් ආදරණීය යාළුවනේ, සුබ දවසක් වේවා සියලු දෙනාටම. තෙරුවන් සරණයි. ඉතින් කොහොමද ඔයාලට? මම ඔයාලට අදත් ගෙනාව රුපියල් 1000ක පැකේජ් එකක්. ඒක මම එකින් එකට ඔයාලට පෙන්නන්නම්. විසිතුරු පැකේජ් එකක් තමයි මම ගෙනාවේ. රුපියල් 1000ක් තමයි මේ පැකේජ් එකට වෙන්නේ. පැළ 10කින් සමන්විතයි. කැලතියා පැළයක් තියෙනවා. විසිතුරු පැළයක් තියෙනවා. මේකේ කොළ දෙකක් තියෙනවා. ඊට අමතරව මේ පීස් ලිලි පැළයක් තියෙනවා. කොළ හොඳට තියෙනවා. ආයෙ තියෙනවා සෙංගෝනියම් පැළයක් තියෙනවා. හොඳට හැදිලා තියෙනවා, කොළක් තියෙනවා. මෙන්න මේ විසිතුරු සාකෙත් තියෙනවා. ඒකටම ආයෙ තියෙනවා ඒකම සෙංගෝනියම් පැළයක් තියෙනවා. හොඳට කොළ තියෙන. කොළ වලට කිසි ඩැමේජ් එකක් වෙලා නෑ. මේක ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ආයෙ තියෙනවා මේ වැල් සහිත මෙන්න මේ පැලේ. මෙන්න මේකත් මනි ප්ලාන්ට් එකක්. මෙන්න මේ මාබල් ක්වීන් කියන මනි ප්ලාන්ට් එකත් ඒකට තියෙනවා. මෙන්න මේ විසිතුරු සාකෙත් ඒකටම තියෙනවා. මෙතන පැළ 10ක් තියෙනවා. මේ පැළ 10ම රුපියල් 1000ක් පමණයි වෙන්නේ. ඉතින් ඔයාලට මම මේකේ දාලා තියෙනවා දුරකථන අංකයක්. මම මේක කූරියර් කරනවා. ඔයාලට කැමති නම් මේක ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් වෙළඳ පොළේ ගත්තාම මේ වගේ පොඩි මුදලකට පැළ 10ක් ගන්න අමාරුයි මේ වර්ගවල. ඉතින් ගොඩක් දෙනා මගෙන් අහනවා මේවා පෝච්චිත් එක්කද එවන්නේ කොහොමද එවන්නේ කියලා. ඉතින් මේවා පෝච්චි නැතුව තමා එවන්නේ. මොකද පෝච්චි එක්ක එව්වොත් ලොකු බර ප්‍රමාණයක් යනවා කූරියර් සර්විස් එකෙන්. එතකොට ඔයාලට මේ පැළවල වටිනාකමක් නෑ. මේ වගේ මුදලකට මම දෙන්නෙත්. ඔයාලට කූරියර් ගාස්තු රුපියල් 500ක් රුපියල් 650ක් විතර වගේ යන නිසා තමයි මම මගේ මේ වගේ පොඩි මුදලකට මේ පැළ ටික දෙන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මේක ඕඩර් කරන්න පුළුවන්. බොහොම නිරෝගිමත් පැළ. ඉතින් සුබ දවසක් සියලු දෙනාටම. තෙරුවන් සරණයි.